අනේ කවා ගන්න ඕන. වැඩ කරන්න ඒත් බොන. ඔයාලා මොනවද කරන්නේ? මේවා කපනවනේ. අපි මොකද්ද මොකක්ද දන්නේ කරනවා. මොකද්ද දන්නේ? වීඩියෝ එක බලන කරන් ඔය නිකන් කරන්න එපා. මෙතන මෙයාලා ගොතලා තියෙනවා. තව ගොතන ගමන් ඉන්නවා. මේ ඉන්නේ ඉතින් චරිත තමයි. ඕන මගුලක් කිව්වොත් ඕන දවක් දෙනවා. චරිත ඉන්නේ මේ. Who is? චරිත. නිසා මිනිස්සුන්ට බෙදලා දීලා කන්න ඕ. අනේ යකෝ මම කෑවේ මේකේ දුන්න කෑල්ල විතරයි. එයා අහන්නේ. අන්තිම ඉන්දියාප්ප චූටි කෑල්ල උඹ දෙනවා. ඉන්දියාප්ප කනවා කියපන් එහෙනම්. පොල් පැණි කන්න. ඒක තමයි. ඒ කියන්නේ මේ පොල් පැණි එක කරා තියෙන. මම නෙමෙයි. මම ඕක මැද්දට පොල් සම්බෝල දාලා දුන්න නම් කනවා. මතකද පෑන් කේක් කරනවා කිව්වා? ඕකම කන්නේ දුවගේ ආයේ මොකද? ඒ සිරානේ. පොල් පැණි ඉන්දියාප්ප. මම කෑවා දැන් එකක්. සුදු මහත්මයා තේරුණේ? ඉතින් ඔක්කොටම බෙද බෙද මම කෑවා ඉතින්. කවුරු ගන්නේ? යාළුවා ලස්සන කැටයම් කපනවා යාළුවනේ. මේවා YouTube දානවා. YouTube දානවා unedited ඈ. නම් ගම් කියනවා. අනේ අය මෙතනත් ඉන්නවා. හායි යාළුවනේ. මට තාත්තේ එකක් දාපන්. හායි. ඒක රහයි බං. අනේ වඩත් තේ උගුරක් ඕනේ හොඳේ. අපි බොමු. අපේ තිසල් උස්සන් ආවා තඩි තේ ජොග්ගුවක්. ටැක්සි දැන් මොකක්ද ගනින්නේ නැත්තම් කවුද? මේ අපි ලක්ෂිතක ලස්සන කැටයම් තුෂිනී ලක්ෂිත එකතු වෙලා කපන්නේ. බරටම වැඩ මෙයාලා. වහන බාරගත්ත මනුස්සයෙකෝ. මං තමයි. කවුද බං? කවුද අර පිටිපස්සේ ඒ උඹලා බාර ගනින් අපි උදව් කරන්නම්. මේ ආවනේ. ඒක තමයි ඉතින්. ටොප් බඩු. ටොප් බඩු කවුද? ඉවාන්. අනේ සෝරි අනේ සෝරි. මේ චරිත මෙතනනේ. ඇයි අනේ ඔයාලා අසනීපත් එක්ක නේද? අසනීප නෑ නෑ. ඒ අනුව සර් බීලි ඉවරලා මටත් ඔය කෝප්පෙ එක චුට්ටක් දාන්න. ඔයා බීලා කෝප්පේ දෙන්න. අයියෝ අපේ හිරුක වයිල් අන්තිමට පටලැවිලා මේක. හිරුකව පටලැවිලා ලනු කාලේ. හිරුකව ලණුවකට පටලැවිලා හිරුක ලණුවකට යට වෙලා. ඒ දොර බං මෙන්න. ඒ මේක මහත වැඩි. අනේ ඔත්තන් එහෙමයි. ඒක ගන්න බෑ නෑ. මේ ගලවන්නද? හරිද? ඒක මල් සල්ලි සරසල ඔයාට ගානට සෙට් කරලා දෙන්න බය සෙට් කරලා දෙන්න. නැත්නම් මේවත් ඒ ගානට මහත් කරවන්න. ඒවා ඒවා අපි ඔව් මහත් කරලා දෙන්න පුළුවන් ඔන්න. කෙට්ටු ඒවා මහත් කරන්න මහත් කරන්න. අන්නේ ඒක. ඒ බෑ බං මොකද කරන්නේ? ඩර්ටි මයින්ඩඩ් වල කියන්න එපා. කියන්නේ අවුලන්නේ. දැන් නෑ අවුලන්නේ. ඒ අරක චූටි නෑ නේද අර. අර කෑල්ල තනුකට බොරු බං. පොඩි නෑ නේ ඒක පොල් කොලේ දැම්මහම එනව නේද ගානට. දැන් මොකේනවා girls are dirty minded ලු. ඒක.